අයිබෝවන් විශ්වයේ තියෙන හැම දෙයකම අභ්‍යන්තර රහස් ටිකක් දැනගන්න කැමතිද? හොඳයි. අද අපි කතා කරන්න යන්නේ ඒ ගැන. පදාර්ථයේ ව්‍යුහය. මේක තමයි රසායන විද්‍යාවේම අත්තිවාරම. අපි මෙන්න මේ සරල ඒත් හරිම ගැඹුරු ප්‍රශ්නේ පටන් ගමු. අපි වටේ තියෙන හැමදේම අහසේ තියෙන තරුවක ඉඳන් අපේ අතේ තියෙන ෆෝන් එක දක්වා හැම දෙයක්ම හැදිලා තියෙන්නේ මොන වගේ මූලික දෙයකින්ද? හරි. අපි ඒක හොයාගෙන යමු. ඇත්තටම මේ හැමදේම හැදිලා තියෙන්නේ ඇහැටවත් පේන්නේ නැති පුංචි කොටස් එකතු වෙලා. හරියට ලෙගෝ ගඩොල් වලින් ලොකු දේවල් හදනවා වගේ. ඉතින් මේ විශ්වයේ තියෙන මූලිකම ලෙගෝ ගඩොල තමයි පරමාණුවා කියන්නේ. අපි දැන් බලමු මේ ගඩොල ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. හරි. පරමාණුව ඇතුළට ගියාම අපිට මුලින්ම හම්බ වෙන්නේ ප්‍රෝටෝනය. මෙයා තමයි පරමාණුවේ මැදයේ. ඒ කියන්නේ හදවතේ ඉන්න ධන චරිතය. මතක තියාගන්න ප්‍රෝටෝනය කියන්නේ පොසිටිව්. ඒ කියන්නේ ධන ආරෝපණයක් තියෙන කෙනෙක්. ප්‍රෝටෝනයේ හුදම යාළුවා තමයි නියුට්‍රෝනය. එයාට ධනවත් නැහැ, ඍණවත් නැහැ, ආරෝපණයක් නැහැ. සම්පූර්ණයෙන්ම උදාසීනයි. ඉතින් මේ ප්‍රෝටෝනයි නියුට්‍රෝනයි දෙන්නම එකට එකතු වෙලා තමයි පරමාණුවේ මැදය අපි ඒකට න්‍යෂ්ටිය කියලාත් කියනවා ඒක හදන්නේ. දැන් අර මැද තියෙන න්‍යෂ්ටිය වටේට හරිම වේගෙන් කැරකෙන තව කෙනෙක් ඉන්නවා. අන්න ඒ තමයි ඉලෙක්ට්‍රෝනය. මෙයාට තියෙන ශෘණාරෝපණයක්. හරියට අපේ සෞරග්‍රහ මණ්ඩලයේ ග්‍රහලෝක ඉර වටේ යනවා වගේ තමයි ඉලෙක්ට්‍රෝන න්‍යෂ්ටිය වටේ යන්නේ. ඉතින් සරලවම කිව්වොත් පරමාණුවක සැකස්ම ඔන්නෝමයි. මැද ධන ප්‍රෝටෝන සහ උදාසීන නියුට්‍රෝන තියෙන න්‍යෂ්ටිය ඒක වටේට වේගින් කක්ෂගත වෙන ඍණ ඉලෙක්ට්‍රෝන. ඔච්චරයි. හොඳයි. එතකොට මේ අංශු තුනෙන් කොහොමද එක මූලද්‍රව්‍යයක් තව එකකින් වෙනස් වෙන්නේ? අපි කොහොමද දන්නේ මේක රත්තරන් පරමාණුවක් අරක යකඩ පරමාණුවක් කියලා? ඒකට හේතුව තමයි හැම පරමාණුවකටම Tamanටම ආවේනික හැඳුනුම්පතක් තියෙනවා. මෙන්න මේක හොඳට බලන්න. වම් පැත්තේ තියෙන පරමාණුක ක්‍රමාංකය කියන්නේ හරියට ඒ මූලද්‍රව්‍යයේ ID එක වගේ. ඒක තීරණය වෙන්නේ ප්‍රෝටෝන ගාණ අනුව. දකුණු පැත්තේ තියෙන ස්කන්ධ ක්‍රමාංකය කියන්නේ ඒ පරමාණුවේ සම්පූර්ණ බර. ඉතින් එකකින් අනන්‍යතාවය කියනවා, අනිකෙන් බර කියනවා. සමහර වෙලාවට එකම මූලද්‍රව්‍යයේ බරෙන් ටිකක් වැඩි පරමාණු තියෙන්න පුළුවන්. අපි ඒවට තමයි සමස්ථානික කියලා කියන්නේ. ඒ කියන්නේ ප්‍රෝටෝන ගණන එකම නිසා ID එක, ඒ කියන්නේ අනන්‍යතාවය එකමයි. හැබැයි නියුට්‍රෝන ගණන වෙනස් නිසා බර විතරක් වෙනස් වෙනවා. මේක තේරුම් ගන්න හොඳම උදාහරණය තමයි කාබන්. බලන්න සාමාන්‍ය කාබන්, ඒ කියන්නේ කාබන් 12 වල ප්‍රෝටෝන 6යි නියුට්‍රෝන 6යි. ඒත් කාබන් 14 වල ප්‍රෝටෝන 6ක්ම තමයි තියෙන්නේ. ඒත් නියුට්‍රෝන 8ක් තියෙනවා. දෙකේම ප්‍රෝටෝන 6 නිසා දෙකම කාබන් තමයි. හැබැයි කාබන් 14 ටිකක් බරින් වැඩි. හරි. දැන් අපි මූලද්‍රව්‍යයක අනන්‍යතාවය ගැන දන්නවා. ඉතින් මේ ලෝකේ තියෙන සියලුම මූලද්‍රව්‍ය පිළිවෙලකට සකස් කරපු පුදුම සාගත මෙවලමක් තියෙනවා. අන්න ඒකට තමයි අපි කියන්නේ ආවර්තිතා වගුව කියලා. ඔව්. ආවර්තිතා වගුව කියන්නේ රසායන විද්‍යාවේ තියෙන බලවත්ම චීට් ෂීට් එක. මේක කොච්චර බලවත්ද කියනවනම් මේ වගුව හදන කාලේ තමම හොයාගෙනවත් නොතිබුණු මූලද්‍රව්‍ය ගැන පවා නිවැරදි අනාවැකි කියන්න මේක පාවිච්චි කළා. මේක වැඩ කරන විදිහ හරිම සරලයි. මූලද්‍රව්‍ය ටික පිළිවෙලට තියලා තියෙන්නේ පරමාණුක ක්‍රමාංකය වැඩි වෙන විදිහට. වමේ ඉඳන් දකුණට යන තිරස් පේළියකින්, ඒ කියන්නේ ආවර්තයකින්, ඒ පරමාණුවේ ඉලෙක්ට්‍රෝන ශක්ති මට්ටම් කීයක් තියෙනවද කියලා කියනවා. උඩ ඉඳන් පල්ලෙහාට යන සිරස් තීරුවකින්, ඒ කියන්නේ කාණ්ඩයකින්, එයාගේ පිටතම ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන ගාන කියනවා. අන්න ඒකයි එකම කාණ්ඩයේ ඉන්න අයට එක වගේ රසායනික ගතිගුණ තියෙන්නේ. දැන් තමයි අසල් වැඩේ තියෙන්නේ. අපි බලමු මේ වගුවේ තියෙන තැන දිහා බලලා විතරක් මූලද්‍රව්‍යයේ හැසිරීම, ඒ කියන්නේ ඒකේ ගතිගුණ ගැන අනාවැකි කියන්නේ කොහොමද කියලා. සංයුජතාව කියන්නේ මූලද්‍රව්‍යයකට අනිත් මූලද්‍රව්‍යත් එක්ක සම්බන්ධ වෙන්න තියෙන බලය. තව සරලවම කිව්වොත් ස්ථායී වෙන්න, ඒ කියන්නේ ස්ථාවර වෙන්න එයාට හදා ගන්න ඕන බන්ධන ගණන තමයි සංයුජතාව කියන්නේ. මේ වගුව දිහා බලන්දකෝ. අයනීකරණ ශක්තිය කියන්නේ පරමාණුවකින් ඉලෙක්ට්‍රෝනයක් ගලවලා දාන්න යන මහන්සිය. විද්‍යුත් ශ්‍රිණදාවිය කියන්නේ ඉලෙක්ට්‍රෝන Tamanට ඇද ගන්න තියෙන හැකියාව. වගුවේ වමේ ඉඳන් දකුණට යද්දී මේ දෙකම වැඩි වෙනවා. හැබැයි උඩේ ඉඳන් පල්ලෙහාට යද්දී මේ දෙකම අඩු වෙනවා. මේක මතක තියාගන්න හරි ලේසි ක්‍රමයක් තියෙනවා. හිතන්න කාණ්ඩයක පල්ලෙහාට යද්දී අර පිටතම ඉලෙක්ට්‍රෝනයේ තියෙන්නේ න්‍යෂ්ටියෙන් ගොඩක් ඈතින්. ඉතින් ඈතින් ඉන්න කෙනෙක්ව අල්ලලා දාන්න ලේසි නේ. අන්න ඒ නිසා තමයි අයනීකරණ ශක්තිය අඩු වෙන්නේ. හොඳයි. අපි දැන් මේ නීති ටික තේරුම් අරන් ඉවරයි.
දැන් බලමු මේ ඉගෙනගත්ත දේවල් පාවිච්චි කරලා ඇත්තකම අලුත් දේවල් ඒ කියන්නේ සංයෝග ගොඩනගන්නේ කොහොමද කියලා. රසායනික සූත්‍ර ලියන්න තියෙන හරිම ලේසි ක්‍රමයක් තමයි මේ හරස් ක්‍රමය. මුලින්ම මූලද්‍රව්‍ය දෙක ලියලා ඒ වගේ සංයෝජතා උඩින් ලියා ගන්න. ඊට පස්සේ සංයෝජත අංක දෙක හරස් අතට මාරු කරලා අනිත් මූලද්‍රව්‍යයේ පාදාංකය ඒ කියන්නේ යටින් ලියන අංකයේ විදිහට දාන්න. ඔන්න බලන්න කැල්සියම් සහ ක්ලෝරින් එකතු වුණාම හැදෙන්නේ CaCl2. හරිම සරලයි. හොඳයි. දැන් අපි බලමු මේ ඉගෙනගත්ත චීට් ෂීට් එක කොච්චර බලවත්ද කියලා. හිතන්නකෝ මූලද්‍රව්‍යයක පරමාණුක ක්‍රමාංකය ඒ කියන්නේ ID එක 19යි කියලා. ඔය එකම එක අංකය පාවිච්චි කරලා අපිට මේ මූලද්‍රව්‍ය ගැන මොනවද කියන්න පුළුවන්? බලන්න. අංකය 19 නිසා අපි දන්නවා ඒකේ ඉලෙක්ට්‍රෝන 19ක් තියෙනවා. ඉතින් ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 2 8 8 1. ඒකෙන්ම අපිට කියනවා ඒක ආවර්තය 4 කාණ්ඩය I වල තියෙන්නේ කියලා. පළවෙනි කාණ්ඩය නිසා අපි දන්නවා ඒක ලෝහයක් සහ සංයෝජතාවය එකක් කියලා. ඒ දැනුමින් අපි දන්නවා ඒකෙන් හදන ඔක්සයිඩේ සූත්‍රය K2O කියලා. බලන්න. එකම එක අංකයකින් අපි කොච්චර දේවල් හොයාගත්තද? ඉතින් අපි ඉගෙනගත්ත වැදගත්ම දේ තමයි මේක. ආවර්තිතා වගුව කියන්නේ නිකම් වගුවක් නෙවෙයි. ඒක රහස් කේතයක්. ඒ කේතයේ තීරුම් ගත්තම එකම එක අංකයක් දිහා බලලා මූලද්‍රව්‍යයක සම්පූර්ණ හැසිරීම ගැන පුදුම විදිහට අනාවේකී කියන්න පුළුවන්. මේ මුළු විශ්වයම හැඳිලා තියෙන්නේ අපි මේ කතා කරපු හරිම සරල නීති කීපයක් උඩ. දැන් මේ නීති ටික දන්න නිසා මේ දැනුම පාවිච්චි කරලා අලුතින් ගොඩනගන්න පුළුවන් දේවල් ගැන පොඩ්ඩක් හිතලා බලන්න.